අපි මේ වීඩියෝ එකේදී බලමු keyword research tool එකක් වෙන Ahrefs වලින් ඇත්තටම පෙන්වන metrics ආසන්න වශයෙන්වත් සමානද කියලා. ඉතින් මම මොකුත් කියන්නේ මේක ගැන. ඔයාලම බලලා මේක decide කරගන්න. මට කියන්න තියෙන්නේ කොයිම වෙලාවකවත් tool මත විතරක් 100%ම defend වෙන්න එපා. ඔයා manually හොයන්න පුරුදු වෙන්න. manually දේවල් කරන්න පුරුදු වෙන්න කියන එක තමයි. ඉතින් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක share කරන්න. ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බ වෙමු.